ආයුබෝවන් හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මං අද අරගෙන ආවේ අස්වස මුදල් බැංකුවට යන හරිම දිනය පිළිබඳ වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, තව අයට දැනගන්න share කරන්න. එහෙනම් අපි වැඩි කරන්නේ නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට අප්‍රේල් මාසයේ මුදල් තාම වැහැලා නෑ බැංකුවට. ඉතින් සයිට් එකට වැහැලා තියෙන තාම බැංකුවට වැහැලා නෑ. ඉතින් මං අද ඔයගොල්ලන්ට ඒ ගැන කියන්න තමයි අද ආවේ. ඉතින් මං ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ අද අප්‍රේල් මාසයේ මුදල් තාම බැංකුවට අප්ඩේට් වෙලා නෑ. ඒක නිසා ගොඩක් අය බය වෙලා ඉන්නවා. ඉතින් මට කියන්න තියෙන්නේ බය වෙන්න එපා. අප්‍රේල් මාසයේ මුදල් අද හෝ හෙට ඔයගොල්ලන්ගේ බැංකු ගිණුම් වෙත වැටෙනවා. බොහෝ දුරට අද ඔයගොල්ලන්ගේ බැංකු ගිණුම් වලට වැටේ. ඉතින් ඔයගොල්ලෝ නිකන් නිකරුණේ කාලය නාස්ති කරන බැංකු වලටවත් නැත්තම් බැංකු වලට යන්න එපා. මොකද එතකොට පොලිමේ ඉඳලා සල්ලි ගන්නත් හම්බෙන්නේ නෑ. ඉතින් ඒක නිසා බැංකු වලට යන්න එපා. මම හරි තොරතුරු හරියටම දැනුවත් කරන්නම්. ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ අද තාම යන්න එපා බැංකු වලට. තාම බැංකු වලට වැහැලා නෑ. ඉතින් මම ඔයගොල්ලන්ට ඒ ගැන අප්ඩේට් එකක් ලැබුණ ගමන් ඔයගොල්ලන්ට දැනුම් දෙන්නම්. ඉතින් මගේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් බය වෙලා ඉන්නවා අස්වස මුදල් හම්බෙන්නේ නැද්ද අනම් මනම් කතා. ඉතින් ඒවා ගැන හිතන්න එපා. මොකද අස්වස මුදල් අනිවාර්යෙන් හම්බෙනවා. ඉතින් මේ මාසේ පොඩ්ඩක් පරක්කු වෙලා තියෙනවා. ඉතින් ඒ මාර්තු මාසේ අපිට කලින් හම්බුණා කියලා මේ මාසේ ඊට කලින් හම්බෙන්නේ නෑ. ඉතින් ටිකක් පරක්කු වෙනවා. මොකද මේවා තාක්ෂණයත් එක්ක යන සයිට් හින්දා මේවා පොඩ්ඩක් අප්ඩේට් වෙන්න කල් යනවා. ඉතින් ඒ අප්ඩේට් වෙලා අනිවාර්යෙන් ඔයගොල්ලන්ට සල්ලි හම්බෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ බය වෙන්න එපා. අනිවාර්යෙන් ඔයගොල්ලන්ට මුදල් වැටෙනවා. ඉතින් මං අද ආවේ ඒක ගැන කියන්න තමයි. ඉතින් මං අදට මේ වීඩියෝ එක නවත්තනවා. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න, තව තවත් දැනගන්න ෂෙයා කරන්න. ඉතින් අස්වසු මේ වගේ වීඩියෝ බලා ගන්න ඕන නම් මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට මං හරි තොරතුරු හරියටම අරන් එනවා මෙම channel එක මගින්. ඉතින් අදට මම වීඩියෝ එක නවත්තනවා. මං අස්වසු පිළිබඳ අස්වසු මේ මාසයේ මුදල් වැටීම පිළිබඳ වැටුණු වහාම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න. ඒ වැටුණු වහාම මම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ බය වෙන්න එපා. අනිවාර්යෙන් අස්වසු මුදල් වැටෙනවා. ඉතින් අස්වසුම නවත්තලා එහෙම මොකුත් නෑ. ඉතින් මං දැක්ක කමෙන්ට් දාලා තිබ්බා අස්වසුම එහෙමයි කියලා. ඉතින් ඒ ගැන බය වෙන්න එපා. අනිවාර්යෙන් අස්වසු මුදල් හම්බෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ අස්වසු වීඩියෝ මං නිතරම අරන් එනවා. ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තව අයට ෂෙයා කරන්න. එහෙනම් ඉතින් මං අදට මේ වීඩියෝ එක නවත්තනවා. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලෝ දිගටම රැඳිලා ඉන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.